100%ක් ප්‍රතිඵල මතම ගොඩනැගෙන බදුළු පුරවරයේ සංයුක්ත ගණිත සන්නාමය පාසල් ආචාර්ය උත්තර පත්‍ර පරීක්ෂක දමිත් ගුණසිංහ. 2027 කම්බයින් මෑත්ස් නව පන්ති අරඹායි. සතියට දින දෙකක් තුළින් තියරි ආවරණය, ඒකක අවසානයේ ඒකකයට අදාළ කෙටි සටහන් ලබා දීම, සෑම සතියකදීම ටෙලිග්‍රෑම් හා WhatsApp group තුළින් අමතර ගැටලු සාකච්ඡා කිරීම, පසුගිය විභාග කරුණු ඔන්ලයින් ක්‍රමය යටතේ නැවත මතක් කිරීම, එක් එක් සිසුන්ට පවතින ගණිත ගැටලු සාකච්ඡා කිරීම වෙනම ටෙලිග්‍රෑම් ගෲප් එකක් තුළින් සිදු කිරීම ඇතුළු වෙනස්ම ක්‍රමවේදයක් යටතේ අප්‍රේල් 4 සිකුරාදා පස්වරු 2:30 සිට 5:30 දක්වා ප්‍රවණ බදුල්ල, අප්‍රේල් 6 ඉරිදා පස්වරු 7 සිට 10 දක්වා මුළු දිවයිනටම ඔන්ලයින්. අප්‍රේල් මාසය පුරාම නොමිලේ පැටලිලි සහිත නොතේරෙන තැන් සැක රහිතව නිරවුල්ව හරි දේ සරලව අවශ්‍ය ගැඹුරටම ඉගෙන ගන්න එන්න. කම්බයින් මෑත්ස් දමිත් ගුණසිංහ. 071 345 06 72 070 533 98 77.